කවදාවත් දරුවන්ට නම කියලා නම් කතා කරන්න එපා. ඒක හරි දුරයි. නැද්ද? නම කියලා කතා කරන්න ඕන තරම් මිනිස්සු ඉන්නවා. එහෙම ඕන තරම් ඉන්නවා. මගේ දුවේ මගේ පුතේ කියලා කියන්න කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. සංසාරේ කවදනම් කොහොම ආදරණීය විදිහට ආය අපි කතා කරන්නටද? පැහැදිලිද මං මේ කියන එක? එක පුරුදු වෙන්න. පෙර පිනට කතා කරන්න හම්බෙච්ච ඔය කටින් එක වචනයක්වත් අපතේ නම් දාන්න නරකයි. අපතේ දාන්න එපා. අද ගිහින් පුරුදු වෙන්න.